ආයුබෝවන්. රටකට පමණක් නෙවෙයි ලෝකයටම තිරසර සංවර්ධනයක අත්‍යවශ්‍යතාවය හරිම තදින් දැනෙන යුගයක් මේ. ඒ නිසාම තමයි ලෝකයේම එක්සත් ජාතීන්ගේ සංවිධානය මේ සංකල්පය හඳුන්වා දීමත් සමග මේ පිළිබඳව අද වන විටත් විවිධ වූ කතිකාවන් නිර්මාණය වෙමින් පවතින. හැබැයි පරිසරය එහෙම නැත්නම් ස්වභාවික සම්පත් විෂය පිළිබඳ මෙතනදී වැඩි අවධානයක් යොමු කරනවා. ඒ හැරුණකොට ආර්ථිකය සමාජය මේ විෂයපතයන් පිළිබඳවත් වර්තමානයේදී තිරසර සංවර්ධනය පිළිබඳව අපේක්ෂා කරන රටක් ලෝකයක් කතා කළ යුතුමයි. ඒ වගේම තමයි යුගයට ගැලපෙන විදිහට මේ ඩිජිටල් යුගයට ප්‍රවේශ වන අපි තාක්ෂණික ගනුදෙනුව පිළිබඳවත් තිරසර සංවර්ධනයත් එක්ක කතා කළ යුතුයි. ඔබට හිතෙන්නට පුළුවන් තිරසර සංවර්ධනයත් මේ ඩිජිටල්කරණයත් එක්ක තිබෙන සම්බන්ධය මොකක්ද? ඒ සම්බන්ධය පිළිබඳවයි අද අපි ගාලුමුදර හෝටලයේ සිට මේ ලෙට්ස් ටෝක් කතා බහ ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. ඒ වෙනුවෙන් අපි සම්බන්ධ කරගත්තා ආරම්භයේ සිට අද දක්වාම ශ්‍රී ලංකාවේ වාණිජ්‍ය බැංකු ශේෂ්ත්‍රයේ ප්‍රමුඛයෙකු ලෙසින් සිය පාරිභෝගිකයාගේ විශ්වාසය දිනා ගනිමින් යුගයට ගැලපෙන විදිහට Tamanගේ සේවාවන් වෙනස් කරමින් අභියෝගයන්ට මුහුණ දෙමින් කටයුතු කරන හැටන් නැෂනල් බැංකුවේ ඩිජිටල් ව්‍යාපාර අංශ ප්‍රධානී චම්මික වීරසිංහ මහත්මාව ඔබතුමාව බෙහෙවින්ම අපි ගෞරවයෙන් පිළිගන්නවා අද අපේ කතා බහට. ඒ වගේම හැටන් නැෂනල් බැංකුවේ ඩිජිටල් බැංකුකරණ කළමනාකරු චක්ෂික අමරවර්ධන මහත්මාවත් අද දවසේදී අපි කතා බහට එකතු කරගත්තා. ඔබතුමාවත් ගෞරවයෙන් අපි අපේ කතා බහට පිළිගන්නවා ආයුබෝවන් කියලා. මම මුලින්ම කැමති චම්මික වීරසිංහ මහතා දිහාවට යොමු වෙන දැන් තිරසර සංවර්ධනය සහ ඩිජිටල්කරණය එකිනෙකට වෙනස් මාතෘකා දෙකක්නේ. මේ දෙක අතර තියෙන සම්බන්ධය මොකක්ද කියලා කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඩිජිටල්කරණ බැංකුකරණ ගනුදෙනු ලබා දෙන බැංකුවක් විදිහට අපි මුලින්ම පැහැදිලි කර මොකක්ද මේ සංකල්ප දෙක අතර තියෙන සම්බන්ධය? දිනුෂි තිරසර සංවර්ධනය කිව්වහම එක්සත් ජාතීන්ගේ සංවිධානය තිරසර සංවර්ධනයට අරමුණු 17ක් ඉදිරිපත් කරා. ප්‍රථමයෙන්ම කියන්න ඕනේ හැටන් නැෂනල් බැංකුව තමන්ගේ තිරසර සංවර්ධන බැංකු කටයුතු කරනකොට මේ අරමුණු 17 ගැන අවබෝධයකින් ඒ අනුව තමයි බැංකු කටයුතු කරන්නේ. එතකොට ඔබ අහපු පළවෙනි ප්‍රශ්නය මේ තිරසර සංවර්ධනය සහ ඩිජිටල් බැංකුකරණය අතර තියෙන සම්බන්ධය මොකක්ද කියලා අහුවොත් තිරසර සංවර්ධනය යටතේ අපි ආර්ථික වශයෙන්, සමාජීය වශයෙන්, පාරිසරික වශයෙන් අංග 3කට ඒ කරුණු 17 බෙදෙනවා. ඩිජිටල් බැංකුකරණය කියන්නේ යම් ඩිජිටල් ක්‍රමවේදයක් හරහා, ඒ කියන්නේ මොබයිල් ඇප් එකක්, වෙබ් අඩවියක් හරහා බැංකු කටයුත්තක් හෝ ගෙවීම් කටයුත්තක් කර ගැනීම. විශේෂයෙන්ම හැටන් නැෂනල් බැංකුව ඩිජිටල් බැංකුකරණයේදී HNB ඩිජිටල් බැංකින් ඇප් කියලා ඇප් එකක් හඳුන්වලා දීලා තියෙනවා. මේ ඩිජිටල් බැංකින් ඇප් එකෙන් කරන්න පුළුවන් සියලුම බැංකු කටයුතු. තමන්ගේ ගිණුම් අතර මුදල් හුවමාරුව, බිල්පත් ගෙවීම, ඒ වගේ කටයුතු රාශියක්, මුදල් වෙනත් කෙනෙකුට යැවීම වගේ බැංකු කටයුතු රාශියක් මේ ඩිජිටල් බැංකින් ඇප් එක හරහා කරගන්න පුළුවන්. මේ ඩිජිටල් බැංකින් ඇප් එක iOS ස්මාර්ට් දුරකථනයක් හෝ Android ස්මාර්ට් දුරකථනයක් තියෙන කෙනෙකුට Apple App Store එකට ගිහිල්ලා එහෙම නැත්නම් Google Play Store එක හරහා බාගත කරගෙන ඉතාමත්ම පහසුවෙන් මේ ඇප් එක සක්‍රිය කරගෙන ඒ කටයුතු කරන්න පුළුවන්. අනිත් ප්‍රධානම දේ තමයි හැටන් නැෂනල් බැංකුව ගෙවීම් සඳහාම සෝලෝ කියලා ගෙවීම් සඳහාම විශේෂිත ඇප් එකක් හඳුන්වලා දීලා තිනවා. මේක හැටන් නැෂනල් බැංකුවේ ගනුදෙනුකාර භවතුන්ට විතරක් නෙමෙයි ඕනෑම බැංකුවක ගනුදෙනුකාර භවතෙකුට තමන්ගේ බැංකුවේ ගිණුම, ඒ තමන් පාවිච්චි කරන බැංකුවේ ගිණුම මේ ඇප් එකට සම්බන්ධ කරලා එහෙමත් නැත්නම් තමන්ගේ මාස්ටර් හෝ වීසා ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ්පත් මේ ඇප් එකට සම්බන්ධ කරලා ගෙවීම් කරන්න පුළුවන්. අපි බලමු කොහොමද ඒ ගෙවීම් කරන්න කියලා. මේ ඇප් එක හරහා ගෙවීම් කරන්නත් පුළුවන්. QR කේතයක් ස්කෑන් කරලත් ගෙවීම් කරන්න පුළුවන්. ඉතින් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අර අංශ 3ක් තියෙනවා. ආර්ථික අංශයේ ඍජුව ඩිජිටල් බැංකුකරණය තිරසර සංවර්ධනයට දායක වෙනවා. අපි බැලුවොත් තිරසර ආර්ථිකයක් කියන තේමාව යටතේ කෙනෙකුට තමන් කරන රැකියාවක් කරනවා නම් ඒ රැකියාවෙන් උපයන මුදල් මේ වගේ ඩිජිටල් බැංකු ඇප් එකක් හරහා
තැන්පත් කරන්න පුළුවන්. තමන්ට ඊට අමතරව බිල්පත් ගෙවීම් වාගේ දේවල් කරන්න පුළුවන්. තමන් යම් කිසි විදිහකට ඉතුරුම් ප්‍රවර්ධනය කරගත්තොත් ඒ ඉතුරුම් මේ ඇප් එක හරහාම HNB ඩිජිටල් බැංකින් ඇප් එක හරහාම ස්ථාවර තැන්පතුවකට පත් කරන්න පුළුවන් වගේ දේවල් හුඟක් කරන්න පුළුවන්. ඊටාත්ම වැදගත් අපේ මේ පේමන්ට් ඇප් එක සෝලෝ ඇප් එක හරහා කෙනෙකුට කෙලින්ම ආර්ථික ප්‍රවාහයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ට පුරුදු තමන් දක්ෂ ව්‍යාපාරයක් මේ ඩිජිටල් කරණය හරහා ප්‍රචාරයට පත් කරන්න පුළුවන්. ඒක ඊටාත්ම වැදගත්. ඉතින් අර අපි කිව්වා වගේ මේ ආර්ථික තිරසාර සංවර්ධනයක් මේ හරහා සිදු කරන්න පුළුවන්. ඒ වගේම ඒ ආර්ථික තිරසාර සංවර්ධනයක් හරහා සමාජීය වශයෙන් ඒ තිරසාර සංවර්ධනයක් ඇති කරගන්න පුළුවන්. දරිද්‍රතාවය පිටු දැකීම, හොඳ පෝෂණය, ඒ වගේම ස්ත්‍රී පුරුෂ සමතාවය වගේ දේවල්. විශේෂයෙන්ම කාන්තා පක්ෂයකට තමන්ට ගෘහස්තව ඉඳගෙන තමන් දක්ෂ ව්‍යාපාරයකට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන් මේ හරහා. ඒ වගේ ව්‍යාපාරයකට ප්‍රවිෂ්ඨ වුණාම මේ ඇප් එකක් හරහා ඒ වගේ ඩිජිටල් වෙළඳපොළක් වෙත යොමු වෙන්න පුළුවන්. ඒ වෙළඳපොළක් හරහා ඔවුන්ට ඒ මුදල් උපයන්න, ලාභයක් ලබා ගන්න, ඒ වගේ හැම දෙයක්ම කරන්න පුළුවන්. ඉතින් අන්තිම කාරණය තමයි පාරිසරික පැත්තෙන් බැලුවොත් මේ ඩිජිටල් බැංකුකරණය ඊටාත්ම හරිත මිත්‍ර බැංකු ක්‍රමයක්. ඉතින් මෙහිදී කඩදාසි භාවිතය අඩු වෙනවා. ඩිජිටල් ක්‍රමවේද තුලින් තමයි බැංකු කටයුතු කරන්නේ. එතකොට බැංකුවක් වෙත ප්‍රවිෂ්ඨ වෙන්න ඕනේ බැංකු කටයුතු කරන්න. තමන්ට ගෙදර ඉඳන්ම වෙබ් අඩවියක් හරහා හෝ තමන්ගේ මොබයිල් දුරකථනය හරහා බැංකු කටයුතු කරන්න පුළුවන්. ඉතින් එතන තියෙන පාරිසරික වාසි මේ ඩිජිටල් බැංකුකරණය හරහා අත්විඳින්න පුළුවන්. ඔව්. හොඳ ප්‍රවේශයක් ලබා ගත්තේ ඔබතුමා. දැන් මේ පාරිසරික සුරක්ෂිතතාවය අපි රටක් ලෝකයක් විදිහට වර්තමානයේ අපිට හරි වැඩියෙන් දැනෙනවා. ඒ නිසාම පරිසරය රකින්න ගමන් අපිට අවශ්‍ය වෙන්නේ අපේ එදිනෙදා කාර්යභාරයන් බැංකු ශාස්ත්‍රය වෙන්න පුළුවන් අපිට අවශ්‍ය මූල්‍ය ගනුදෙනු කඩිනමින් කාර්යක්ෂමව කරගන්න. ඒ නිසා තමයි අපි බොහෝ වෙලාවට මේ දුරකථන එදවුම් භාවිත කරන්න හරි කැමැත්තක් දක්වන්නේ. කොහොමද අපි චක්ෂික අමරවර්ධන මහත්මයා කියමු මේ කොහොමද හැට නැෂනල් බැංකුව මේ කාර්යයට පහසුකම් යොදවලා තිබෙන්නේ? මූල්‍ය ගනුදෙනුවක් කරන්න අවශ්‍ය පාරිභෝගිකයට Tamanගේ ගනුදෙනු කොහොමද ඩිජිටල් කරණය යටතේ කරන්න අවශ්‍ය මොන වගේ පහසුකම්ද සලසලා තිබෙන්නේ? සහ කොහොමද පාරිභෝගිකයන් මේ වන විට මේ පහසුකම් භාවිතා කරන විදිහ? ඔව් දිනුෂි. චම්මික වීරසිංහ මහත්මයා සඳහන් කළ පරිදි හැට් නැෂනල් බැංකුවෙන් අපගේ පාරිභෝගිකයන්ට ඒ වගේම විශේෂයෙන් හැට් නැෂනල් බැංකුවේ පාරිභෝගිකයන් නොවන ජනතාවටත් ඉතා විශාල ඩිජිටල් බැංකු කරන පහසුකම් සංඛ්‍යාවක් හඳුන්වලා දීලා තියෙනවා. මම හිතන්නේ ජංගම දුරකථන යෙදුම සහ සෝලෝ කියන මොබයිල් ඇප් එක ගැන චම්මික වීරසිංහ මහත්මයා සඳහන් කළා. මම විශේෂයෙන්ම සඳහන් කරන්නම් අපේ රට පුරා විහිදුණු 800කට ආසන්න ස්වයංක්‍රීය ටෙල යන්ත්‍ර ජාලය ගැන. මම හිතන්නේ අපි මීට කාලයකට කලින් අපි ATM එහෙමත් නැත්නම් ස්වයංක්‍රීය ටෙල යන්ත්‍ර කියලා හැඳින්නුවත් අපි දැන් ඇත්තට මේකට ස්මාර්ට් සෙල්ෆ් සර්විස් ඩිවයිසස් නැත්නම් සුහුරු ගනුදෙනු යන්ත්‍ර කියලා අපි ස්වයං සේවා යන්ත්‍ර කියලා අපි හඳුන්වනවා. මොකද මීට කලකට ඉහත ඇත්ත වශයෙන්ම ටෙල යන්ත්‍රයකින් ලබා ගන්න පුළුවන් පහසුකම් වුණේ මුදල් ආපසු ගැනීම සහ එහෙම නැත්නම් ශේෂ විමසීම් පමණයි. දැන් ඇත්තටම මේ ස්වයංක්‍රීය ජාලය යන්ත්‍ර ජාලය හරහා එතනින් එහාට ගිහිල්ලා ගොඩක් සේවාවන් ලබා ගන්න පුළුවන්. මම කීපයක් ගැන සඳහන් කරොත් මුදල් ආපසු ගැනීම ශේෂ විමසීමට අමතරව දැන් ඇත්තටම මුදල් තැන්පත් කරන්නත් පුළුවන් මේ යන්ත්‍ර හරහා. හැට් නැෂනල් බැංකුව සතුව 460කට අධික මුදල් තැන්පත් කිරීමේ යන්ත්‍ර රට පුරා විහිදිලා තියෙනවා. ඉතින් ඒවයින් ඊට අමතරව හැට් නැෂනල් බැංකු ගිණුමක සිට වෙනත් හැට් නැෂනල් බැංකු ගිණුමකට මුදල් හුවමාරු කිරීම, ඒ වගේම හැට් නැෂනල් බැංකු ගිණුමක සිට වෙනත් දේශීය බැංකුවකට මුදල් හුවමාරු කිරීම, තමන්ගේ ජංගම දුරකථනයට රීලෝඩ් එකක්, බිල්පතක් නැත්නම් ජල විදුලි පාසල් මේ වගේ විවිධ ආයතන සඳහා කරන්න පුළුවන් ගෙවීම් සිදු කරන්න. ඊට අමතරව
ඔබට වෙනත් විදේශයක සිට ලැබුණු මුදල් ලබා ගැනීම ඊට අමතරව අපගේ මොබයිල් ටු කෑෂ් කියලා කෑෂ් ටු මොබයිල් කියලා පහසුකමක් තියෙනවා. ඒ හරහා ඔබගේ ජංගම දුරකථනයට ලැබුණු යම් කේතයක් ආශ්‍රයෙන් මුදල් ලබා ගැනීම මේ වගේ විශාල පහසුකම් සංඛ්‍යාවක් අපගේ මේ ටෙල යන්ත්‍ර ජාලයෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනි අපේ බැංකු පිහිටලා තියෙන ස්ථානවලට අමතරව අපගේ වෙනත් ස්ථානවල අපගේ ස්වයංක්‍රීය ටෙල යන්ත්‍ර 180කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඒකෙන් මම එනවා ඇත්තටම අර සමාජීය සහ ආර්ථික සංවර්ධනයට උරදීම කියන කාර්යයට. මම හිතන්නේ ඉස්සර කාලේ කලකට ඉහත ජනතාවට බැංකු පහසුකමක් සොයාගෙන ඇත්තටම ඉතා විශාල දුර ප්‍රමාණයක් යෑමට අවශ්‍යතාවය තිබුණා. නමුත් දැන් අපේ මේ ස්වයංක්‍රීය ටෙල යන්ත්‍ර ජාලය මුළු රට පුරාම ව්‍යාප්ත වෙලා තියෙන නිසා මම හිතන්නේ ඕනම පාරිභෝගිකයෙකුට සහ HNB නොවන පාරිභෝගිකයන්ටත් යම් සීමිත දුරක් ගමන් කිරීමෙන් මෙම යන්ත්‍රජාලයෙන් ලබා දෙන පහසුකම් වලට ප්‍රවේශ වන්න පුළුවන්. ඊට අමතරව චම්මික මහත්මයා සඳහන් කළ පරිදි අපගේ ජංගම දුරකථන යෙදුම අපේ HNB ඩිජිටල් කියන මොබයිල් ඇප් එකෙන් මම හිතන්නේ ඔබට එදිනෙදා අවශ්‍ය වෙන බැංකු කටයුතු ඉතා විශාල ප්‍රමාණයක් සිදු කරගන්න පුළුවන්. සඳහන් කළ පරිදි ශේෂ විමසීම් ඊළඟට HNB ගිණුම් අතර මුදල් හවුමාරු කිරීම, වෙනත් බැංකු වලට මුදල් හවුමාරු කිරීම, ඊට අමතරව ස්ථාවර තැන්පතු ආරම්භ කිරීම, තමන්ගේ බදු ගෙවීම්, විවිධ ආයතනික ගෙවීම්, බිල්පත් ගෙවීම්, ඊට අමතරව තමන්ගේ ණය කාඩ් පතක් ලබාගෙන තියෙනවා නම් ඒකේ විස්තර දැනගන්න, ඒ ණය කාඩ් පත පියවන්න, ඒ වගේම තමන් ලබාගෙන තියෙන ණය පිළිබඳ විස්තර දැනගන්න, මේ වගේ විශාල එදිනෙදා අවශ්‍ය කරන බැංකු කටයුතු ප්‍රමාණයක් මේ ජංගම දුරකථන යෙදුමින් කරගන්න පුළුවන්. ඊට අමතරව සඳහන් කර පරිදි අපි ගෙවීම් සඳහාම හඳුන්වලා දීලා තියෙන සෝලෝ කියන ජංගම දුරකථන යෙදුම ඇත්තට මේක HNB නොවන පාරිභෝගිකයන්ට පවා ඕනෑම ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් පතක් හෝ ඕනෑම දේශීය බැංකු ගිණුමක් ඒහා සම්බන්ධ කිරීමෙන් ඒ ලංකා QR ගෙවීම් ලබා ගන්න ආයතනවලදී හරි එහෙම නැත්නම් මේ ඒ ජංගම දුරකථන යෙදුමේට හා සම්බන්ධ වෙලා ඉන්න විවිධ ව්‍යාපාරික ආයතන වලට ගෙවීම් කරන්න, බිල්පත් ගෙවන්න මේ වගේ විශාල සේවාවන් සංඛ්‍යාවක් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව අපේ ස්මාර්ට් දුරකථන භාවිතා කරන පාරිභෝගිකයාගෙන් ඔබට ගිහිල්ලා සාමාන්‍ය දුරකථනයක් භාවිතා කරන පාරිභෝගිකයන්ට පවා ලබා ගන්න පුළුවන් යම් යම් ඩිජිටල් සේවාවන් අපේ තියෙනවා. ඒක මම හිතන්නේ ඉතාමත් වැදගත්. මොකද සමහර කෙනෙකුට ස්මාර්ට් ජංගම දුරකථනයක් නොතිබෙන්න පුළුවන්. ඉතින් අපේ තියෙනවා මිස් කෝල් බැලන්ස්, මිස් කෝල් ඇලර්ට් කියලා, මිස් කෝල් බැලන්ස් කියලා, ඒ වගේම SMS පණිවිඩ වලින් තමන්ගේ ජංගම දුරකථනේට ලැබෙන SMS පණිවිඩයක් මගින් තමන්ගේ ගිණුමේ ශේෂය දැනගන්න පුළුවන්. තමන්ගේ ක්‍රෙඩිට් කාඩ් පතේ ශේෂය දැනගන්න පුළුවන්. ඊට අමතරව USSD බැංකින් කියලා අපේ පහසුකමක් තියෙනවා. ඒ මගින් ඔබගේ සාමාන්‍ය ජංගම දුරකථනයෙන් යම් කේත ඇතුල් කිරීම මගින් විවිධ ගනුදෙනු සිදු කරන්න පුළුවන්. ඊට අමතරව අපේ HNB ෆිට් කියලා ජංගම දුරකථන යෙදුමක් තියෙනවා. ඇත්තටම අපි ඒක හඳුන්වලා දුන්නේ නිරෝගිමත් ජනතාවක් බිහි කිරීමේ අරමුණින්. ඒක ඇත්තටම ඔබ යම් ව්‍යායාම කටයුත්තක හෝ දුවනවා නම් හරි, ඇවිදිනවා නම් හරි, ඒ වගේ ඔබ අතේ පළඳින යම් උපකරණයක් මගින් ඒ ජංගම දුරකථන යෙදුම හා සම්බන්ධ වෙලා අපි දවසට දෙනවා ඔබ මෙච්චර ප්‍රමාණයක් පියවර ඇවිදින්න ඕනි කියලා. ඒ වගේ ඒගොල්ලෝ දිරිමත් කරන්න අපේ පාරිභෝගිකයන් අපි යම් වැඩිපුර පොලියක් ලබා දෙනවා ඔවුන්ගේ තැන්පතු වලට. ඉතින් අපි ඒකත් අපේ නිරෝගීමත් ජනතාවක් බිහි කිරීමේ අරමුණින් හඳුන්වා දුන්න ජංගම දුරකථන යෙදුමක්. මේ වගේ ඊට අමතරව සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවලට තමන්ගේ මුදල් කළමනාකරණය කරන්න, විවිධ ගෙවීම් කරන්න අපි PayFast කියලා ඇප්ලිකේෂන් එකක් තියෙනවා. ඊට අමතරව අපේ PCM කියලා සේවාවක් තියෙනවා තමන්ගේ ආයතනවල මූල්‍ය කළමනාකරණය සහ විවිධ ගෙවීම් කටයුතු සිදු කරන්න. මේ ආදී වශයෙන් විවිධ වූ සමාජයේ විවිධ වූ ස්තරවලට අපි
ස්වයං රැකියාවක් කරන පාරිභෝගිකයෙක්ගේ සිට මහා පරිමාණ ව්‍යාපාර නැත්නම් රැකියාවක නියුක්ත වෙලා ඉන්න අය ඒ වගේ විවිධ සමාජ ස්තරයන් ඔස්සේ සෑම කෙනෙකුටම යම් විදියක Tamanට අවශ්‍ය බැංකු කරන කටයුතු පහසුකම් ලබා ගැනීමට අවශ්‍ය විසඳුම් ගණනාවක් හැට් නැෂනල් බැංකුවෙන් හඳුන්වලා දීලා තියෙනවා. ඔව් චක්ෂික මහතා කිව්වා වගේම මේ හැටන් නැෂනල් බැංකුව අලුත් ප්‍රවේශයක් තමයි ලබාගෙන තියෙන්නේ මේ ඩිජිටල් කරණයත් එක්ක ඒ ගනුදෙනු කරන පහසුකම් පාරිභෝගිකයට ලබා දෙන්න. ඒක හරිම වැදගත්. අපිට අවශ්‍ය වෙන්නේ රටක් විදිහට කාර්යක්ෂම මූල්‍ය අංශයක් රට තුළ ස්ථාපිත කරන්න. මේ ගමන වෙනුවෙන් හැටන් නැෂනල් බැංකුව කොහොමද ශ්‍රී ලංකාව තුළ ව්‍යාප්ත වෙලා තියෙන්නේ? අපි දකිනවා මේ චම්මික මහත්මයා දැන් අපි රටක් විදිහට ගත්තම විවිධ අංශ නියෝජනය කරන නාගරික අංශය, ග්‍රාමීය වතු මේ සියලුම අංශවල විහිදුණු ජනතාවක් නියෝජනය කරන විවිධ ජාතීන් ආගම් නියෝජනය කරන ජන කොට්ටාශයන් නියෝජනය කරන රටක් මේ. එතකොට මේ සියලු දෙනාට එක හා සමාන විදිහට පහසුකම් ලැබෙන විදිහට බැංකු කරන පහසුකම් ලබා දීමම අභියෝගයක්. ඒ වගේම තමයි ඩිජිටල් බැංකු කරන පහසුකම් ලබා දීම ඊටත් වඩා අභියෝගයක්. කොහොමද ශ්‍රී ලංකාව පුරා මේ කාර්යභාරය හැටන් නැෂනල් බැංකුව ඉටු කරන්නේ? ඔව් දිනුෂි හුඟක් හොඳ ප්‍රශ්නයක් ඒක. හැටන් නැෂනල් බැංකුව ඔබ දන්නවා ලංකාවේ තියෙන ප්‍රමුඛ පෙළේ වාණිජ්‍ය බැංකුවක්. අපේ ශාඛා 250කට අධික ප්‍රමාණයක් රට පුරා ව්‍යාප්තව තියෙනවා. හුඟක් දුෂ්කර පළාත්වලත් අපේ ශාඛා තියෙනවා. ඊට අමතරව හැටන් නැෂනල් බැංකුව හුඟක් ප්‍රචලිතයි සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත ශුද්ධ මූල්‍ය කර්මාන්ත බිම් මට්ටමේ ඉඳන් මේ කර්මාන්ත නගා සිටවන්න දායක වීම පිළිබඳව. ඔබ අහපු ප්‍රශ්නෙට ප්‍රධානම දෙයක් තියෙනවා මේ මූල්‍ය අන්තර්ගතභාවය. ඒ කියන්නේ ෆයිනෑන්ෂල් ඉන්ක්ලූෂන්. අපි කොහොමද යම් කෙනෙකුට බැංකුවක් වෙත පිවිසිලා ඒ බැංකුවකින් ලබා දෙන සේවාවන් වෙත ප්‍රවිෂ්ඨ වෙන්න අවස්ථාව ලබා දෙන්න කියන එක ඉතාමත්ම වැදගත්. මේක සමව ලබා දෙන්න ඕනේ. ඉතින් හැටන් නැෂනල් බැංකුවේ ප්‍රධානම දෙයක් තමයි අපි අපේ ශාඛා මට්ටමේ අපේ සේවක මහත්මීන් මේ ඩිජිටල් බැංකුකරණය බැංකු ක්‍රියාදාමයට අමතරව ඩිජිටල් බැංකුකරණය පිළිබඳව දැනුවත් කරනවා. ඊට අමතරව චක්ෂික මහත්මයා කිව්වා වගේ අපේ ස්මාර්ට් යන්ත්‍ර භාෂා ත්‍රිත්වයෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඊ타ත්ම පහසුවෙන්. ඒක ඊ타ත්ම වැදගත්. ඉතින් හුඟක් වෙලාවට අපි කරන දෙයක් තමයි මේ දැනුවත්භාවය වැඩි කිරීම. ඉතින් මේ දැනුවත්භාවය වැඩි කරන්න දිනෝෂි අර මං කිව්වා වගේ මූල්‍ය අන්තර්ගතභාවය වැඩි කරන්න තව කිහිපයක් දේවල් අවශ්‍යයි. අපි දන්නවා රටක් වශයෙන් අපිට සාක්ෂරතා අනුපාතය 90%කට වැඩි. ඒ කියන්නේ ලියන්න කියන්න පුළුවන් හොඳ බුද්ධිමත් ජනතාවක් ඉන්නවා ලංකාවේ. ඒ එක්කම මූල්‍ය සාක්ෂරතාවය ඉතාමත්ම වැදගත්. ඒ කියන්නේ ෆයිනෑන්ෂල් ලිටරසි කියලා කියනවා අපි. ඒ එක්කම දැන් ඩිජිටල් බැංකුකරණයට පිවිසෙනකොට කම්පියුටර් ලිටරසි පරිගණකයක් හරහා කටයුතු කරන්න තියෙන අවබෝධය ඒ පිළිබඳව තියෙන දැනුවත්කම ඉතාමත්ම වැදගත්. තුන්වෙනි එක තමයි ඩිජිටල් ලිටරසි කියන්නේ. ඒ කියන්නේ ඩිජිටල් මෙවලමක් හරහා කොහොමද ඉතා පහසුවෙන් උනන්දුවෙන් ඒ කටයුතු කරන්න කියලා. ඉතින් අපි බැලුවොත් ලංකාවේ මේ මම කියපු අංශ තුනම ඉදිරියට ගෙනියන්න අපේ ශාඛාවන් ඒ විදිහට අපි පවත්වාගෙන යනවා. අපේ ශාඛාවකට ප්‍රවිෂ්ඨ වුණොත් ඔබට ඉස්සෙල්ලාම දැක ගන්න පුළුවන් ඩිජිටල් බැංකු කරන ක්‍රියාදාමය ගෙනියන්න පුළුවන් සේවා ස්ථාන. එතනින් එහාට ගියාම කවුන්ටරයක් හරහා මුදල් ගනුදෙනු. අන්තිමටම තමයි උපදේශන සේවා තියෙන්නේ. ඉතින් හැම වෙලෙම කවුන්ටරයක් හරහා මුදල් ගනුදෙනු කරන කෙනෙක් අපේ බැංකුවේ නිලධාරි මහත්මයෙක් ගිහිල්ලා අර ඩිජිටල් බැංකු පරිශ්‍රයේ ඔහුට ඩිජිටල් බැංකුකරණය පිළිබඳව නිරන්තරයෙන් දැනුවත් කරනවා. ඊට අමතරව අපි බිම් මට්ටමේ අපිට ඉතාමත්ම හොඳ ගැමි පුබුදුව කියලා ලෝක බැංකුව මගින් සම්මානයට පාත්‍ර වෙච්ච අවුරුදු 25ක් විතර අපි දැන් දුවන බිම් මට්ටමේ ව්‍යවසායකයන් ත්‍රිමත් කරන ගැමි පුබුදු උපදේශකෙනෙක් වටා නිර්මාණය වූ සේවාවක් තියෙනවා. ඔවුන්
මේ ඩිජිටල් කරණය ඒ බිම්මට්ටමට ගෙනහිල්ලා ඔවුන්ට කියා දෙනවා ඒකට පුරුදු කරනවා. ඔව්. බිම්මට්ටමේ සිට විහිදුණු අපේ රටේ ජනතාව වෙනුවෙන් තමයි මේ පහසුකම් සියල්ල වාණිජ්‍ය බැංකුවක් වෙතින් ලබා දිය යුත්තේ. ඉතින් හැට නැෂනල් බැංකුව මේ කාර්යභාරය හොඳින් හඳුනාගෙන තමයි තිරසර සංවර්ධන අරමුණු සාක්ෂාත් කරගන්න රටක් විදිහට අපි මේ ගමන් කරන ගමනේදී Tamanගේ දායකත්වය මේ මූල්‍ය ගනුදෙනු විෂයෙහි ලබා දෙන්නේ. ඒ නිසාම අපි හැට නැෂනල් බැංකුවේ මේ කාර්යභාරය පිළිබඳව දිගින් දිගටම කතා බහ කරන්න සූදානම්. අපි මේ පටිගත කිරීම කරන බොහොම සුන්දර ස්ථානයේ ගාලමුවදර හෝටලේ පරිශ්‍රී සිටයි අපි නැවත කෙටි විරාමයක් ලබා ගන්නේ. විරාමින් අනතුරුව නැවත එකතු වෙන්න Let's Talk සමගින්. ඔබ නැවතත් Let's Talk සමගින් හමු වෙන්නේ අපි හැට නැෂනල් බැංකුව තිරසර සංවර්ධන අරමුණු සාක්ෂාත් කරගන්න අතරතුර මේ ඩිජිටල් කරන යුගයට වෙන ප්‍රවේශය පිළිබඳව ඒ පහසුකම් පිළිබඳවයි කතා බහ කරමින් ඉන්නේ. ඩිජිටල් බැංකු කරන කළමනාකරු චක්ෂික අමරවර්ධන මහත්මයා. මම ඔබතුමාගෙන් අහන්න කැමතියි දැන් අපි තිරසර සංවර්ධනය ගැන කතා කරද්දී ලෝකයේම අපි අංශ කිහිපයක් පිළිබඳව කතා කරනවා. ආර්ථික, සමාජීය සහ පාරිසරික මේ කියන අංශ තුනම සමබරව සංවර්ධනය කිරීම තමයි තිරසර සංවර්ධනයෙන් අපි මූලික වශයෙන් ලෝකයක් විදිහට බලාපොරොත්තු වෙන්නේ. කොහොමද ඩිජිටල් මූල්‍ය ගනුදෙනු මේ කියන එක එක පැතිකඩ මේ කියන එක එක අරමුණු සාක්ෂාත් කරගන්න හැට නැෂනල් බැංකුව Tamanගේ සේවාවන් සපයන්නේ. අපි ඒ පිළිබඳව පැහැදිලි කරමු. මම මුලින් සඳහන් කළා හැට නැෂනල් බැංකුවෙන් ලබා දෙන විවිධාකාර වූ ඩිජිටල් මූල්‍ය ගනුදෙනු ක්‍රම පිළිබඳව. මේවා අපි දැන් කතා කරොත් ඒ සමාජීය පාරිසරික සහ ආර්ථික යන මූලිකාංගවලදී මේ එක් සේවාවන් කොහොමද දායකත්වය සපයන්නේ කියලා අපි කතා කළොත් අපි උදාහරණයක් විදිහට හිතමු ආර්ථිකය පිළිබඳ කියලා. එතකොට ආර්ථිකය සවිබල ගන්නවන්න අපේ මේ ඩිජිටල් සේවාවන් කොහොමද දායකත්වය සපයන්නේ කියන එක ගැන අපි වැඩිදුරටත් විස්තර කරොත් මම හිතන්නේ මීට කාලයකට ඉහත බැංකු කරන සේවාවන් ලබා ගන්නා ජනතාව අතර යම් යම් ගැටලු තිබුණා සහ ඔවුන් යම් මැලිකමක් දැක්වීමට හේතු තිබුණා. එකක් තමයි සමහරලාවට බැංකුවකට තියෙන දුර ප්‍රමාණය. එතකොට ඒගොල්ලන්ට බැංකුවකට ගිහිල්ලා ඉතා විශාල පෝරම සංඛ්‍යාවක් පුරලා එතකොට සමහර කෙනෙක් යම් සාක්ෂරතාවයේ අඩුකමක් තියෙන පුද්ගලයෙක් හිතන්න පුළුවන් මමවා දන්නේ නැහැ කරන්න. මෙච්චර දුරක් ගිහිල්ලා ඉතින් ඊට වැඩිය හොඳයි මට මේක මුදල් වශයෙන්ම තියාගෙන ඉන්න එක කියලා සමහරවිට ඒ බැංකුවලට යොමු නොවීමේ ප්‍රවණතාවයක් තිබුණා. එතනින් එහාට ගියොත් අපි කුඩා පරිමාණ ව්‍යාපාරයක් ගැන කතා කරොත් සමහරවිට ඒක මාතර හරි යාපනයේ හරි රටක යම් කෙළවරක තියෙන ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. මේ වගේ කුඩා ව්‍යාපාර ඇත්තටම එම ප්‍රදේශයටම සීමා වෙලා තිබුණා. ඔහු ඒ ප්‍රදේශයේ අයට විතරයි තමන්ගේ භාණ්ඩ හෝ සේවා පහසුකම් සපයන්නේ. මොකද එතනින් එහාට යන්න ඔහුට ඒ ගෙවීම් ලබා ගන්න, එතකොට ඒ තමන්ගේ භාණ්ඩ හෝ නිෂ්පාදන බෙදා හරින්න, ඒවා අලෙවිකරණ කටයුතු කරන්න මේවට යම් යම් බාධාවන් තිබුණා. නමුත් දැන් මේ ඩිජිටල් ගෙවීම් පහසුකම් මේ වගේම මේ රටේ ලෝකයේ ව්‍යාප්ත වෙලා තියෙන වෙනත් පහසුකම් එක්ක ඇත්තටම රටක එක කෙළවරක සිටින යම් කුඩා ව්‍යාපාරිකයෙකුට වුණත් රටේ සියලුම ප්‍රදේශවලට ඊට එතනින් ඔබට ගිහිල්ලා ජාත්‍යන්තරයට පවා තමන්ගේ භාණ්ඩ හා සේවා පහසුකම් සපයන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි කරොත් හිතුවොත් යම් රටක මාතර කියලා මාතර ඉන්න යම් මල් වගාකරුවෙකුට එහෙම නැත්නම් වෙන යම් රස කැවිලි නිෂ්පාදන අලෙවිකරුවෙකුට ඔහුගේ සේවාවන් ඉතා පහසුවෙන් මේ සමාජ මාධ්‍ය ගිණුම් හරහා හෝ එහෙම නැත්නම් වෙබ් අඩවියක් හරහා හෝ ප්‍රචලිත කරලා ඊට පස්සේ ඉතා පහසුවෙන් අපි මේ සපයලා තියෙන අන්තර්ජාලය හරහා ගෙවීම් ලබා ගැනීමේ පහසුකම් අපි කියන IPG ඉන්ටර්නෙට් පේමන්ට් ගේට්වේ එහෙම නැත්නම් අපේ සෝලෝ කියන ජංගම දුරකථනෙන් හෝ වෙනත් ඇත්තටම වෙනත් දැන් කාලේ විසඳුම් රාශියක් තියෙනවා මේ ගෙවීම් ලබා ගන්න. ඉස්සර කාලේ නම් සමහරවිට ඔබ බැංකුවකට ගිහින් තැන්පත් කරලා ඒකේ තියෙන ඒ ස්ලිප් එක මට එවන්න මේ වගේ යම් යම් කරදර
කාරී ක්‍රම භාවිතා කලා වෙන්න පුළුවන්. නමුත් දැන් ඉතා පහසුවෙන් මේ ගෙවීම් ලබා ගන්න එක කරන්න පුළුවන්. ඉතින් ඔහුට ඒ ගෙවීම ලබා ගත්තට පස්සේ දැන් මම හිතන්නේ භාණ්ඩ හුවමාරු ක්‍රම ඉතා ප්‍රචලිතයි ලංකාවේ. ඉතින් ඔහුට ඉතා පහසුවෙන් ඒ භාණ්ඩ හුවමාරු කරන යම් ආයතනයකට තමන්ගේ භාණ්ඩය ලබා දුන්නට පස්සේ මම හිතන්නේ ඒක ඊළඟ දවස වෙනකොට රටේ අනිත් කෙළවරට ලැබෙනවා. ඉතින් මේ හරහා මම හිතන්නේ ඉතා විශාල වෙළඳ පොලක් මේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට විවෘත වෙලා තියෙනවා. ඊට අමතරව අපි කතා කරොත් මේ ආර්ථික සවිබල ගැනීම කියන කාරණාව ඔස්සේ මම හිතන්නේ ඩිජිටල් මාධ්‍ය ඔස්සේ බැංකු කරන කටයුතු හෝ වෙනත් ගනුදෙනු කිරීම රටක් විදියට ඉතාම යහපත් කාරණයක්. මොකද ඔබ දන්නවා මේ භෞතික මුදල් නෝට්ටුව කියන ෆිසිකල් කරන්සි කියන එකේ සංසරණය ඉතාම මිලාදික කාරණයක්. ඒක මහ බැංකුවේ වුණත් එක අරමුණක් තමයි පුළුවන් තරම් මේ භෞතික මුදල් සංසරණය අවම කිරීම. මොකද ඩිජිටල් මාධ්‍ය ඔස්සේ යම් ගනුදෙනුවක් වෙනකොට ඒකේ තියෙන වියදම ඉතාම අවමයි. ඒක නිසා මේ භෞතික මුදල් සංසරණය අවම කරන්නත් මේ ඩිජිටල් ගනුදෙනු සේවාවන් ඉතාම විශාල කාර්යභාරයක් ඉටු කරනවා. ඔව් දැන් ඔබතුමන් කිව්වා වගේම දැන් ආර්ථික වශයෙන් අපිට මෙතනදී ලැබෙන ප්‍රතිලාභය හරි වැඩිනේ. අපි දැන් රටක් විදිහට ගත්තොත් අපි සංවර්ධනය වෙමින් පවතින රටක්. ඒ නිසා අපේ රටේ මුදල් වියදම් කිරීම හරි කළමනාකාරීත්වයෙන් යුතුව අපි කරන්න ඕනේ. ඒ නිසාම රටක් විදිහට මුදල් මුද්‍රණය කරන්නම අපි වැඩි වියදම් ප්‍රමාණයක් වැය කරනවා. ඒ නිසා ඒක අඩු කරගෙන මේ ඩිජිටල් ක්‍රමයට යොමු වීම රටක් විදිහට අපිට වාසිදායකයි. කොහොමද මේ ආර්ථික අරමුණු සාක්ෂාත් කර ගැනීමේදී HNB බැංකුව මේ කාර්යභාරය ඉටු කරන්නේ තවදුරටත්? ඔබ සඳහන් කළ පරිදි මේ ආර්ථික අරමුණු වලදී ඇත්තටම සියලු දෙනාටම බැංකු කටයුතු හෝ ගෙවීම් කිරීමේ පහසුකම් වල තියෙන පහසුව ඉතාම වැදගත්. මොකද අර මං කිව්වාගේ අපිට බැංකු කරන කටයුතු කිරීමේ පහසුව අවම නම් පුද්ගලයන් මැලිකමක් දක්වනවා මේ යම් බැංකු ගනුදෙනු කටයුතු සිදු කරන්න. නමුත් ඒවයි පහසුව වැඩි වෙන්න අපිට ජංගම දුරකථන යෙදුමක් හෝ එහෙම නැත්නම් වෙබ් අඩවියක් ඔස්සේ හෝ නැත්නම් සාමාන්‍ය දුරකථනයක් හෝ මේ වගේ විවිධාකාර වූ ඩිජිටල් ක්‍රම ඔස්සේ බැංකු ගනුදෙනු කටයුතු කරගන්න පහසුකම් සපයලා තියෙනකොට ඒවයි ගනුදෙනු කටයුතු කිරීමේ ප්‍රවණතාවය වැඩි වෙනවා. එතකොට මම කලින් කිව්වාගේ ව්‍යාපාරිකයන්ට ඒ සේවාවන් ලබා ගන්න ඔවුන්ගේ විවිධාකාර වූ මූල්‍ය අවශ්‍යතාවයන් පිරිමසා ගන්න ඊටාම ලොකු පහසුවක් වෙනවා. ඊට අමතරව අපි කතා කරොත් දැන් අපි කතා කරේ ආර්ථික සවිබල ගැනීම පිළිබඳව සමාජීය වශයෙන් කිව්වත් අර මම කිව්වාගේ මූල්‍ය සාක්ෂරතාවයේ අඩුළු හොඩුකම් මත හෝ එහෙම නැත්නම් බැංකුවකට පිවිසීමේ අපහසුතාවය නිසා බැංකු ගනුදෙනු කටයුතු කිරීමට මැලිකමක් දැක්වූ පිරිසට ඇත්තට මේ ඩිජිටල් ගනුදෙනු ඉතාම පහසුවක් වෙනවා. ඔබ දන්නවා මම හිතන්නේ ශ්‍රී ලංකාවේ ජංගම දුරකථන සංඛ්‍යාව ලංකාවේ ජනගහනයටත් වැඩිය වැඩි. ඒ කියන්නේ ගොඩාක් දෙනෙක් එක දුරකථනයකටත් වඩා පාවිච්චි කරනවා. මේක ඇත්තටම ස්මාර්ට් ජංගම දුරකථන වල භාවිතය ශ්‍රී ලංකාවේ ඉතාම වැඩි. ඒ වගේම සමාජ මාධ්‍ය භාවිතා කරන සංඛ්‍යාවත් මිලියන 7කට අධිකයි. ඉතින් මේ පිරිස ඩිජිටල් මූල්‍ය ගනුදෙනු වලට ඔවුන්ගේ දැනුවත්භාවය වැඩි කරලා සමහර කෙනෙක් සමාජ මාධ්‍ය ගිණුමක් භාවිතා කරත් නැත්නම් ජංගම දුරකථනයක් භාවිතා කරත් සමහරලාට මේ මූල්‍ය ගනුදෙනු කටයුතු කිරීමේදී යම් චකිතයක් දක්වන්න පුළුවන්. මොකද සමහරලාට යාගේ ගිණුමෙන් සල්ලි කැපෙයි, මේකට වෙන කෙනෙක් ප්‍රවේශ වෙයි කියන. නමුත් අපි අපේ වැඩසටහන කරගෙන යනවා අපි අපේ ශාඛා හරහා හා එහෙම නැත්නම් අපේ සමාජ මාධ්‍ය ඔස්සේ මේ පුද්ගල මිනිසුන්ව දැනුවත් කරන්න. අපේ මේවයි තියෙන ආරක්ෂිත බව, පහසුව මේවාෙන් ලබා ගන්න පුළුවන් සේවාවන් පිළිබඳ අපි ඉතා විශාල වශයෙන් අපගේ පාරිභෝගිකයන් සහ මහජනතාව දැනුවත් කරනවා. එතකොට ඒ හරහාත් මේ ඩිජිටල් මූල්‍ය ගනුදෙනු වැඩිවීමට ලොකු රුකුලක් දක්වනවා. ඊට අමතරව අපි පාරිසරික තිරසාර සංවර්ධනයට කොහොමද දායකත්වය සපයන්නේ කියලා කිව්වොත් ඇත්තටම ඩිජිටල් මාධ්‍ය ඔස්සේ
ඉතා විශාල ගනුදෙනු සංඛ්‍යාවක් වසරකට සිදු වෙනවා. මම උදාහරණයක් කිව්වොත් අපේ ස්වයංක්‍රීය ටෙල යන්ත්‍ර ජාලය හරහා මිලියන 40කට අධික ගනුදෙනු ප්‍රමාණයක් සිද්ධ වෙනවා වසරකට. ඉතින් හිතන්න මේ ගනුදෙනු ප්‍රමාණය ශාඛාවලදී සිදු වුණා නම් අපිට මං හිතන්නේ ඉතා විශාල ශාඛාවන් ප්‍රමාණයක්, ඉතා විශාල සේවක ප්‍රමාණයක් මේ සඳහා පාවිච්චි කරන්න වෙනවා. එතකොට ඒකෙදි වෙන ශක්තිය, බල ශක්තිය, එතකොට එහෙම අපි මේක ශාඛාවන් වලට මිනිස්සු මේකට එන්න වුණා නම් ඒකෙදි වෙන ඉන්ධන හානිය, මේ වගේ ගොඩාක් දේවල් මේ කෙනෙකුට මේ ඇඟිලි තුඩේ දුරකදී මේ දේවල් ප්‍රවේශ වීමේ හැකියාව හරහා අඩු වෙලා තියෙනවා. ඊට අමතරව අපි කිව්වොත් මේ තව විශේෂ දෙයක් තමයි මේ ඩිජිටල් ගනුදෙනු පහසුකම් වල තියෙන. එහෙම නැත්නම් ඩිජිටල් ඒක බැංකුකරණ ඒක බැංකුකරණ විසඳුමක් වෙන්න පුළුවන්. නැත්නම් වෙනත් ඩිජිටල් ගනුදෙනු ක්‍රමයක් හෝ වෙනත් ඩිජිටල් සේවාවක් වෙන්න පුළුවන්. මේක තියෙන විශේෂත්වයක් තමයි මේකට අදාළ නැහැ ඒ පුද්ගලයාගේ තරාතිරම. ස්ත්‍රී පුරුෂ භාවය හෝ තරාතිරම හෝ වයස හෝ කිසිවක් මේ ඩිජිටල් ගනුදෙනු පද්ධති වලට හෝ ඩිජිටල් විසඳුම් වලට අදාළ නැහැ. ඒක හැමෝන්ටම ක්‍රියා කරන්න එක විදියට. ඒකින්ද සමානාත්මතාවය කියන එකත් ඇත්තට මේ ඩිජිටල් ගනුදෙනු වලදී සුරක්ෂිත වෙනවා. ඔන්න ඔය ආකාරයෙන් තමයි ආර්ථික, පාරිසරික, සමාජීය කියන අපගේ මූලිකාංගවලට මේ ඩිජිටල් ගනුදෙනු දායකත්වයේ සපයන්නේ. ඔව්. දැන් මේ ඩිජිටල් මූල්‍ය ගනුදෙනු පවත්වාගෙන යාම ලංකාවේ වාණිජ්‍ය බැංකු ශේෂ්ත්‍රයට ප්‍රධාන අභියෝගයක්. දැන් වර්තමානයේ වන විට අපේ රටේ තිබෙන ජනතාවගේ මේ ස්වභාවයන් අනුව ඒ දැනුම, ඒ සාක්ෂරතාවයේ පුහුණුව ලබා දීමත් චම්මික මහත්මයා අභියෝගයක්නේ. ඒ නිසා කොහොමද මේ ඩිජිටල් ගනුදෙනු මේ විදිහට සිදු කරගෙන යන්නේ? HNB ආයතනය කොහොමද මේ ලබා දෙන දායකත්වය සහ මොනවද මුහුණ දෙන අභියෝග? ඔව් දිනුෂී, අපි බැලුවොත් දැන් ඩිජිටල් ආර්ථිකයක් ගොඩනගන්න දියුණු රටවල ඩිජිටල් ආර්ථිකයක් හරහා දළදාචික නිෂ්පාදනයේ චීනය වගේ රටවල 35ක් 36ක් වගේ දායකත්වයක් ලබා දෙනවා. ඒක ඉතාමත්ම ලොකු දායකත්වයක්. චීනය මේ ගමන ගියේ මීට අවුරුදු කිහිපයකට ඉස්සෙල්ලා. දැන් අපි බැලුවොත් අද ලංකාවේ ගෙවීම් පද්ධතිය ඩිජිටල්කරණය කිරීමෙහිලා ශ්‍රී ලංකා මහ බැංකුව ලංකාවේ තියෙන ප්‍රධාන පෙළේ සියලුම වාණිජ්‍ය බැංකු, ටෙල්කෝ ආයතන සහ මූල්‍ය ආයතන 20ක් එක එකතු වෙලා මේ ලංකා QR කියන මෙන්න මේ කේතයක් හඳුන්වා දීලා තියෙනවා. දැන් මේ කේතය ඉතාමත්ම වැදගත්. මොකද මේක පොදු කේතයක්. මේ එක බැංකුවකට ආවේනික කේතයක් නෙමෙයි. පොදු සමස්ත බැංකු ජාලයටම ඔවුන් නිකුත් කරන ඇප් එක ඕනෑම බැංකුවක ගිණුමක්, ක්‍රෙඩිට් කාඩ් පතක් සම්බන්ධ කරලා මේ කේතය හරහා ගනුදෙනු කිරීමට හැකියාව. දැන් අපි අවුරුදු 30ක් විතර කාලයක් තුල ලංකාවේ පොස් යන්ත්‍ර, ඩිජිටල් බැංකුකරණයට අපි සුපුරුදු පොස් යන්ත්‍ර, ATM කාඩ් එකක් නැත්නම් ක්‍රෙඩිට් කාඩ් එකක් හරහා කරන්න පුළුවන් පොස් යන්ත්‍ර ස්ථාපිත කරන්න පුළුවන් වුණේ 90000ක් පමණ ප්‍රමාණයක්. මෙහිදී හැටන් නැෂනල් බැංකුව ප්‍රමුඛත්වයේ හිටියා. 50කට ආසන්න යන්ත්‍ර ප්‍රමාණයක් හැටන් නැෂනල් බැංකුව තමයි ස්ථාපිත කරේ. ඉතින් එතනින් එහාට මේ දැන් හඳුන්වලා දීලා තියෙන මේ ලංකා QR කේතය හරහා ඕනම කෙනෙකුට තමන්ගේ ගනුදෙනු කරන්න විශාල වෙළඳපොළක් විවෘත වෙනවා. මෙහිදී 0.5ක වැනි ඉතාමත්ම සුළු මුදලකට තමයි ඔවුන්ට මේ කමිෂන් එක 0.5යි මේ හැම ගනුදෙනුවකම සුළු මුදලකට තමයි ඔහුට මේ විශාල වෙළඳපොළක් විවෘත වෙන්නේ. ඉතින් අර මම කිව්වල අවුරුදු 30ක් තිස්සේ 90000ක් කියලා දැන් පහුගිය අවුරුද්දේ මේ හැම බැංකුවක්ම එකතු වෙලා මහ බැංකුවත් සමග මේ ඩිජිටල් ක්‍රමවේදය ප්‍රචාරය කරනවා. ඉතින් හැම මාසෙකම යම් ප්‍රදේශයකට ගිහිල්ලා යම් බැංකුවක් ප්‍රමුඛත්වය අරගෙන ඒ වගේම හැටන් නැෂනල් බැංකුව ගාල්ල නගරේ ආරම්භයේදීම තමන්ගේ ප්‍රමුඛත්වය අරගෙන එතනට ඩිජිටල් වෙළඳපොළක් නිර්මාණය කරනවා. තමන්ගේ ගනුදෙනුකාර බවතුන් එතනට ගේනවා. ඊට පස්සේ උන්ට ඩිජිටල් ක්‍රමයට ගනුදෙනු කරන්නේ කොහොමද කියලා කියා දෙනවා.
එතකොට තමන්ගේ පාරිභෝගිකයන්ට මේ ඇප් එක පාවිච්චි කරලා ගනුදෙනු කරන්නේ කොහොමද කියලා දෙනවා. ඒ වගේ ලොකු කාර්යයක් කරනවා. මේක ඉතාමත්ම වැදගත්. අනිත් ප්‍රධාන දේ තමයි අපි මේ ඩිජිටල් කරණයේදී මේ කවරේජ් කියන එක. මේක කොහොමද ඩිජිටල් කවරේජ් එකක් රට ඇතුලේ ඇති කරන්නේ. ඒ කියන්නේ යම් කෙනෙකුට ඩිජිටල් ක්‍රමයට ගනුදෙනු කරන්න, වෙබ් අඩවියකට පිවිසෙන්න, මොබයිල් ෆෝන් එකක් හරහා ඒ ගනුදෙනු කරන්න ඒ අඩිතාලම කොහොමද දාන්නේ කියන එක. ඉතින් රජය මැදිහත් වෙනවා මෙතෙන්දී. ටෙල්කෝ ආයතන ප්‍රමුඛ පෙළේ ටෙල්කෝ ආයතන මැදිහත් වෙනවා. මේ ආවරණය කවරේජ් කියන එක වැඩි කරන්න. ඒකත් ඉතාමත්ම වැදගත්. මොකද ඩිජිටල් කරණය කරන්න බෑ. ඒ ආවරණය හැම ගම් දනව්වකටම යන්නේ නැතුව. ඉතින් ඒකත් තව ඉතාමත්ම ප්‍රධාන දෙයක්. ඊට අමතරව මේ ඔබ කිව්වා වගේම අර මේ පිළිබඳව දැනුවත් කිරීම තමයි ඉතාමත්ම වැදගත්. මොකද මේකේ තියෙන වාසි ගෙනහැර පාලා ඒක දැනුවත් කිරීම ඉතාමත්ම වැදගත් ඩිජිටල් කරණය ප්‍රගුණ කරන්න. හැම වෙලේම අපි අලුත් දෙයක් ඉතාමත්ම ඉක්මනට සමාජගත කරන්න පුළුවන් වෙන්න ඕනේ ඩිජිටල් කරණය හරහා. ඒ අලුත් දෙයක් සමාජගත කරනකොට ඉතාමත්ම අඩු පිරිවැයකින් ඒ ඩිජිටල් මෙවලම ලබා දෙන්න අපිට පුළුවන් වෙන්න ඕනේ. මොකද යම් කෙනෙක් බැංකුවකට ගිහිල්ලා යම් බැංකු කටයුත්තක් කරනවා නම් ඒකට යම් වියදමක් යනවා නම් ඩිජිටල් කරණය හරහා අපි හැම වෙලෙම ඊට වඩා අඩු වියදමකින් ඊට වඩා හොඳ පහසුවකින් ගනුදෙනු කරන්න පොළඹවන්න පුළුවන්. ඉතින් මෙතෙන්දි හැම වෙලෙම රටක් වශයෙන් අපි දන්නවා අද ශ්‍රී ලංකාව සිටිසන් ෆස්ට්, ඒ කියන්නේ රටේ ජනතාව ප්‍රමුඛ කරගත් ඩිජිටල් කරණයකට තමයි ප්‍රවිෂ්ඨ වෙලා තියෙන්නේ. ඒ වගේම හැටන් නැෂනල් බැංකුවත් තමන්ගේ ගනුදෙනුකාර බවත ප්‍රමුඛ කරගත් ඩිජිටල් ක්‍රමයකටයි එක් වෙන්නේ. එහෙම නැතුව තාක්ෂණය ප්‍රමුඛ කරගන්න එක නෙමෙයි. මේ අයගේ බැංකු කටයුතු සහ ගෙවීම් කටයුතු පහසු කරන්න තාක්ෂණය කොහොමද ඉතාමත්ම හොඳ විදිහට පාවිච්චි කරන කියන ආකාරය තමයි වැදගත් වෙන්නේ. ඔව්, ඒ වගේම තමයි දැන් චක්ෂික මහත්මයා දැන් වර්තමානයේදී මේ ඩිජිටල් පහසුකම් ස්මාර්ට්ෆෝන් එකකින් පාවිච්චි කිරීම වැඩියෙන්ම සිද්ධ කරන්නේ තරුණ පරම්පරාවනේ. තරුණ පරම්පරාව හරිය කැමති තමන්ගේ එදිනෙදා ජීවිතයේ රැකියාව කරන අතරතුර භාණ්ඩයක් මිලදී ගන්න මේ අන්තර්ජාලය හරහා මේ පහසුකම් තමන්ගේ අතේ දුර මේ ෆෝන් එකේ හැමදේම තියෙනවා නම් හරි කැමති. මේ පහසුකම් ලබා ගන්න පුළුවන් ආයතනත් එක්ක තමයි බොහෝ වෙලාවට තරුණ පරම්පරාව සම්බන්ධ වෙන්නේ. කොහොමද හැටන් නැෂනල් බැංකුවත් එක්ක තරුණ පරම්පරාව සම්බන්ධ වීමේ ප්‍රවණතාව මේ ඩිජිටල් කරන මූල්‍ය ගනුදෙනුත් එක්ක? ඇත්තටම හොඳ ප්‍රශ්නයක් ඒක. මම හිතන්නේ අපේ මීට කාලයකට ඉහත පරම්පරාව ගැන කතා කරොත් මම හිතන්නේ ඒගොල්ලෝ ටිකක් කැමති යම් ශාඛාවකට ඇවිල්ලා ඒකින්න කළමනාකාර මහත්මයාත් එක්ක ටිකක් කතා බහ කරලා යම් කාලය ප්‍රමාණයක් ඒකට මිඩංගු කරලා එහෙම ගනුදෙනු කරන්න. නමුත් දැන් තරුණ පරම්පරාව ඔවුන්ගේ කාර්ය බහුලත්වයත් එක්ක ඇත්තටම ඔවුන් තමන්ට වඩාත්ම පහසුවෙන් බැංකුකරණ සේවාවන් හෝ වෙනත් ඩිජිටල් සේවාවන් සපයන ආයතනයකට යොමුවීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඇත්තටම එහෙම අපි බැංකුවක් විදියට හෝ නැත්නම් වෙනත් යම් ආයතනයක් විදියට එහෙම නවීන තාක්ෂණයත් එක්ක ඉදිරියට නොගියොතින් අපිට මම හිතන්නේ තවදුරටත් පැවතීමේ අභියෝගයකුත් තියෙනවා. ඒ නිසා බැංකුවකට හෝ වෙනත් ආයතනයකට ඇත්තටම කැමති වුණත් අකමැති වුණත් මේ ඩිජිටල් සේවාවන් සමග ඉදිරියට යන්න සිදු වෙලා තියෙනවා. ඉතින් හැට් නැෂනල් බැංකුව මේ කාරණාව ඉතා හොඳින් තේරුම් අරගෙන මේ තරුණ පරම්පරාවට ඉතා පහසුවෙන් ගනුදෙනු කරන්න පුළුවන් විවිධාකාර වූ ගෙවීම් ක්‍රම සහ ගනුදෙනු ක්‍රම හඳුන්වලා දීලා තියෙනවා. ඇත්තටම මේගොල්ලොන්ට බැංකු ශාඛාවකට පැමිණීමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. මොකද මම හිතන්නේ මේ ළඟදී විශේෂයෙන්ම උදා වුණු මේ කොවිඩ් වසංගත තත්ත්වයත් එක්ක ඇත්තටම ඇති වුණු හොඳ ප්‍රවණතාවයක් තමයි ඇත්තටම අපි දකිනවා මේ දත්ත දිහා විශ්ලේෂණය කරලා බලද්දී මේ පහුගිය කොවිඩ් වසංගත තත්ත්වයත් එක්ක මේ ඩිජිටල් ගනුදෙනු වල ඊටාම වැඩිවීමක් තියෙනවා. ඊටාම ශීඝ්‍ර වැඩිවීමක් තියෙනවා. ඉතින් ඇත්තට මේක හොඳ තත්ත්වයක්. ඉතින්
මේ වගේ තරුණ පරම්පරාව ඉතා පහසුවෙන් තමන්ගේ පහසුව වැඩිපුර හිතන නිසා ඒගොල්ලෝ ඩිජිටල් ගනුදෙනුවලට යොමුවීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඔව් දැන් තරුණ පරම්පරාව මේ විදිහට යොමු වෙනවත් එක්කම දැන් ඔබතුමන් කිව්වා මේ කොවිඩ් වසංගතයත් එක්ක මේ දත් වලින් මේ බව තවදුරටත් තහවුරු වුණා කියලා. දැන් චම්මික මහත්මයා ඔබතුමා හැට නැෂනල් බැංකුවේ මේ ඩිජිටල් ව්‍යාපාරංශයේ ප්‍රධානියා. දැන් පහුගිය කාලේ ලොකු අභියෝගයක්නේ කොවිඩ් වසංගතයත් එක්ක නිවසට වෙලා අපිට හැමෝටම ගත කරන්න සිදුනා මේ සෞඛ්‍ය පහසුකම් සහ සෞඛ්‍ය නිර්දේශයන් එක්ක. කොහොමද මේ අභියෝගයන්ට ඩිජිටල් අංශය මුහුණ දුන්නේ? පසුගිය කාලේ කොහොමද Tamanගේ පහසුකම් දැන් අපි නොසිතූ වෙලාවක තමයි මේ සියල්ලන්ටම රටක් විදිහට ඔබ ආයතනයක් විදිහට මුහුණ දෙන්නේ. කොහොමද මේ අභියෝගයට මේ වෙනස් වීමට මුහුණ දුන්නේ? දිනුෂ එක විදිහක් තමයි ඔබට මතක ඇති. මොකද මගේ මිත්‍ර චක්ෂික කිව්වා වගේ අපේ ATM යන්ත්‍ර අපේ ශාඛාවල තියෙනවා. ස්මාර්ට් යන්ත්‍ර. ඊට අමතරව අපි ශාඛා නැති ජනතාව බහුලව ගැවසෙන ස්ථානවල තියෙනවා. නමුත් මේ කොවිඩ් වසංගතය කාලේ අපි මේ අපේ ස්මාර්ට් යන්ත්‍ර මොබයිල් යන්ත්‍ර හරහා ජනතාවගේ ධනව් වලටම ගෙනිච්චා. එදාට එන කාලසටහන අපේ වෙබ් අඩවියේ නැත්නම් Facebook පිටුවේ අපි ප්‍රකාශයට පත් කරා. එතකොට ඔවුන් ඒ යම් කියපු ස්ථානයකට ඇවිල්ලා ඒ බැංකු කටයුතු කරන්න අපි පහසුකම් සැලැස්සුවා. ඒක ඊටාත්ම වැදගත්. ඉතින් අපි ඉස්සරහටත් අපිට පේන්න තියෙන දෙයක් තමයි මේ කොවිඩ් වසංගතයෙන් පසුව මේ ඉන්න ගනුදෙනුකාර බවත ගැන හොඳ අවබෝධයක් තිබීම ඊටාත්ම වැදගත්. මොකද ඔහු ඩිජිටල් ක්‍රමයට යොමු වෙච්ච කෙනෙක්. අපි තාම දකිනවා චක්ෂික කිව්වා වගේ ඔවුන් මේ ඩිජිටල් බැංකු ක්‍රම නිරන්තරයෙන් පාවිච්චි කරන්න පෙළඹෙනවා. ඉතින් ඒක ඊටාත්ම වැදගත්. අනිත් එක තමයි ඊටාත්ම සුරක්ෂිත ඩිජිටල් බැංකු ක්‍රමවේද ලබා දීම ඊටාත්ම වැදගත්. ඉතින් අද ලංකාවේ ඕනෑම බැංකුවක් පේමන්ට් ඇප් එකක්, ඒ කියන්නේ ගෙවීම් සඳහා ඇප් එකක් හෝ බැංකු කටයුතු කරන්න ඕන ඇප් එකක් එළි දක්වනකොට මේකට ප්‍රමිතියක් තියෙනවා. මහ බැංකුවේ අනුදැනුම ඇතිව මේකට ප්‍රමිතියක් තියෙනවා. මේකට තියෙනවා IS ඔඩිට් කියලා එකක්. ඉන්ෆර්මේෂන් සිස්ටම් ඔඩිට් කියලා එකක්. ලංකාවේ මේ ටෙක්සර්ට් කියන ආයතනයක් තමයි මේක කරන්නේ. ඒ පටිපාටියට අනුගත වෙලා තමයි ඒ සියලුම සුරක්ෂිතභාව එයගේම ආරක්ෂිතභාවය තහවුරු කරලා තමයි මේ වගේ ඇප් එකක් සමාජගත කරන්න පුළුවන්. ඉතින් ඒක ඊටාත්ම වැදගත්. මොකද දැන් ඔබේ දුරකථනයේ ඔබේ ගිණුම් අංකය, ක්‍රෙඩිට් කාඩ් අංකය ඒවා බහලුවට මේකේ තියෙනවා මේ ඉන්ක්‍රිප්ෂන් ඒ වගේම ටෝකනයිසේෂන් කියලා. ඉතින් ඒ කියන්නේ ඒ ක්‍රමවේදය හරහා යනකොට මේ දුරකථනය වෙන කෙනෙක්ගේ අතටපත් උනත් ඔබගේ ඒ දත්ත ඔහු අතටපත් වෙන්නේ නැහැ. ඒක ඊටාත්ම වැදගත්. මොකද මේ සුරක්ෂිතභාවය ඊටාත්ම වැදගත්. ඒ සුරක්ෂිතභාවය ගැන කතා කිරීමත් ඊටාත්ම වැදගත් ඩිජිටල් කරණයේදී. ඔව් දැන් මේ විදිහට අභියෝගත් එක්ක හැට නැෂනල් බැංකුව තමන්ගේ සේවාවන් පාරිභෝගිකයට ලබා දෙනවා වගේම චක්ෂික මහත්මයා අපි හිතුවේ නෑනේ. අපි හිතුවේ නෑ අපි මේ කතා කරන යුගය තුළ ඩිජිටල් කරන යුගයකට අපිට ප්‍රවේශ වෙන්න වෙයි කියලා. ඒ වගේම තමයි අනාගතයේදී ලෝකයේ තුළ තාක්ෂණික වශයෙන් මොනෑම් පෙරලිකාර වෙනස්කම් වේද කියලා අපි දන්නේ නෑ. ඒ නිසා ඩිජිටල් කරන පහසුකම් මේ අපි කතා කරන මොහොතේදී බොහෝ වෙනස්කම් වලට ලෝකේ ලක් වෙනවා. කොහොමද මෙහි අනාගතය මූල්‍ය ගනුදෙනු සම්බන්ධයෙන් ඩිජිටල් කරන ශේෂ්ත්‍රයේ අනාගතය මොන වගේ වේද සහ තිරසර සංවර්ධනයෙන් මේ ලබා දෙන දායකත්වය කොයි වගේ වේද? මම හිතන්නේ චම්මික මහත්මයාත් කලින් සඳහන් කරා මේ චීනය ඇතුළු වෙනත් දියුණු රටවල් වල මේ ඩිජිටල් ගනුදෙනු ව්‍යාප්ත වෙලා තියෙන ආකාරය. ඇත්තටම මේ අනාගතය ගැන කතා කරොත් එකක් තමයි මේ ලංකාවේ දැනට මේ තියෙන පහසුකම් වලත් භාවිතය වැඩි කිරීම. මම හිතන්නේ අපි වෙනත් දියුණු රටවල් වලට වැඩිය යම් පහළ මට්ටමක ඉන්නේ මේ භාවිතයෙන්. එකක් තමයි අපි මුලින්ම මේ තියෙන දේවල් ටිකේ භාවිතය වැඩි කිරීම. මම හිතන්නේ වෙනත් දියුණු රටක් ගත්තොත් ඇත්තටම පොඩි වෙළඳ ආයතනයකදී තාම කුඩා කඩේකදී පවා මම හිතන්නේ ඩිජිටල් ගනුදෙනුවක් තමයි වෙන්නේ. මම හිතන්නේ ඒකකට අපි භෞතික මුදල් නෝට්ටුවක් ලබා දුන්නොත් වුන් පුදුම වෙන තත්ත්වයට මම හිතන්නේ වෙන රටවල් දියුණු රටවල් වල තියෙන්නේ. ඉතින් ලංකාවේ තාම ඒ වගේ තත්ත්වයක් නැහැ. දැන් අපිට මේ
අපි මෙතන තියෙන මේ ලංකා QR පද්ධතිය හරහා ශ්‍රී ලංකා මහා බැංකුවෙනුත් ඇත්තටම ඉතා විශාල කාර්යභාරයක් සිද්ධ කරනවා මේ ඩිජිටල් මූල්‍ය ගනුදෙනු පුළුවන් තරම් මේ රටේ ව්‍යාප්ත කරන්න. ඉතින් මේ හරහා මේක තියෙන අරමුණ තමයි අර කිව්වත් එක්ක ඉස්සර කාලේ මේ ඩිජිටල් ගනුදෙනු ක්‍රම භාවිතා කිරීමේ මේ වෙලෙන්දන් තුල යම් මැලිකමක් තිබුණා. මොකද ඒ යම් වියදමක් තියෙනවා මේ ඩිජිටල් ගනුදෙනුවක් සිද්ධ කරන්න. ඉතින් එතකොට ඒ අපි කියන එකට කමිෂන් එක කියලා. ඉතින් මේ කමිෂන් එක යම් ප්‍රමාණයක් තිබුණ නිසා ඇතැම් වෙළඳායතන යම් මැලිකමක් දැක්වුවා මේ ඩිජිටල් මාධ්‍ය ඔස්සේ තමන්ගේ ගෙවීම් ලබා ගන්න. නමුත් මේ ලංකා QR කියන පද්ධතියත් එක්ක ඒ මුදල එම ගාස්තුව ඉතා විශාල ලෙස අඩු කරලා තියෙනවා. ඉතින් මේකෙන් අපි ඇත්තටම කුඩා තේ කඩයක් වෙන්න පුළුවන්, තැඹිලි කඩයක් වෙන්න පුළුවන් මේ මට්ටමට මේ ඩිජිටල් ගෙවීම් ව්‍යාප්ත කරන එක ලංකාවේ තියෙන ලොකු අභියෝගයක් සහ ඒ වෙනුවෙන් විශාල කාර්යභාරයක් ශ්‍රී ලංකා මහා බැංකුවෙන් වගේම හැට් නැෂනල් බැංකුවෙන් වගේම වෙනත් සියලුම බැංකු සහ මූල්‍යායතන වලින් කරගෙන යනවා. ඉතින් ඒ වගේ මේ තියෙන පහසුකම් ජනතාවතරට ගෙන යාමත් අපේ නුදුරු අනාගතයේ තියෙන ලොකු අභියෝගයක් සහ අරමුණක්. ඊට අමතරව කතා කරොත් ලංකාවේ දැනට වැඩි වශයෙන් ව්‍යාප්ත වෙලා නැති පහසුකම්නුත් ඉදිරියේදී ඒමට නියමිතයි. ඒ සඳහා ශ්‍රී ලංකා මහා බැංකුව වගේම හැට් නැෂනල් බැංකුව වගේම වෙනත් ආයතන විවිධ ආකාර වූ පර්යේෂණ සහ ඒ සඳහා අවශ්‍ය යම් ප්‍රතිපත්ති රාමු සැකසීම් වගේ දේවල් මේ වෙනට සිදුවීම් පවතිනවා. කිහිපයක් ගැන කතා කරොත් එකක් තමයි ඩිජිටල් චෙක්පත් කියන එක. දැනට ඇත්තටම චෙක්පත් ගනුදෙනු ඉතා විශාල ප්‍රමාණයක් ඇතරම ලංකාවේ සිද්ධ වෙනවා මේ ව්‍යාපාරික කටයුතු වලදී. ඉතින් ඒක ඩිජිටල් ක්‍රමයකට මාරු වීමට ඉදිරියේදී අපේක්ෂා කරනවා. ඊට අමතරව මේ බැංකු අතර තියෙන මේ කියන්නේ ඉන්ටොපරබිලිටි කියන එක. ඒ කියන්නේ තමන්ගේ බැංකුව කියන සංකල්පයෙන් බැහැරව ගිහිල්ලා මේ තියෙන ඕනම ඩිජිටල් පද්ධතියක් ඔස්සේ තමන්ගේ බැංකු කටයුතු සිදු කරගන්න අවශ්‍ය පහසුකම්නුත් ඇතරම දියුණුවෙන් පවතිනවා. මම උදාහරණයක් කිව්වොත් දැනට ඔබ දන්නවා තමන්ගේ බැංකුව නොවුනත් මේ ලංකාපේ කියන පද්ධතියට සම්බන්ධ ATM යන්ත්‍රයකින් ගිහිල්ලා තමන්ට මුදල් ලබා ගන්න පුළුවන්. දැන් ඉස්සරහට පහසුකමක් ඒමට නියමිතයි. මම ගිහිල්ලා මගේ බැංකුව නොවන ATM යන්ත්‍රයක මගේ කාඩ් පත යොදලා මම තවත් බැංකුවකටත් මුදල් තව තුන්වෙනි බැංකුවකට මුදල් හුවමාරු කිරීමේ පහසුකම් වගේ දේවල් පවා එනවා. එතකොට ඇත්තටම මේකෙන් වෙන වාසිය තමයි එතකොට මේ තමන්ගේ බැංකුවක ශාඛාවකට යාම තමන්ගේ බැංකුවේ ATM යන්ත්‍රයක් වෙත යාම කියන සංකල්ප බැහැර වෙනවා. එතකොට ඇත්තටම ඕනම බැංකුවක ගනුදෙනුකරුවෙකුට ඕනම බැංකුවක ස්වයංක්‍රීය ටෙල යන්ත්‍රයක් භාවිතා කරලා වෙනත් ඕනම දේශීය බැංකුවකට මුදල් හුවමාරු කිරීම මේ වගේ පහසුකම් වෙනවා. දැනට උනත් දැන් අපේ සෝලෝ ජංගම දුරකථන යෙදුම ගැන කතා කරොත් මේක පාවිච්චි කරන්න ඇත්තටම හැට් නැෂනල් බැංකුවේ පාරිභෝගිකයෙකු වීම අත්‍යවශ්‍ය නැහැ. මේකට මේ ජංගම දුරකථන යෙදුම භාගත කරගෙන මේකට ඕනෑම බැංකුවක ඩෙබිට් ක්‍රෙඩිට් කාඩ් පතක් හෝ එහෙම නැත්නම් වෙනත් බැංකුවක ගිණුමක් සම්බන්ධ කරලා ඒ ගිණුමෙන් මුදල් ලබාගෙන ගෙවීමක් සිදු කරන්න පුළුවන්. ඒ වගේම තවත් මේ ඩිජිටල් මූල්‍ය ගනුදෙනු වලට තියෙන බාධාවක් තමයි ඇත්තටම මේ තිබුණු මේ ප්‍රතිපත්ති රාමු ලංකාවට මේවා අලුත් දේවල් නිසා. ඇත්තටම ශ්‍රී ලංකා මහ බැංකුවෙන් ලොකු දායකත්වයක් සපයනවා මේ ප්‍රතිපත්ති රාමු කොහොමද මේ අනාගතයට අවශ්‍ය විදියට සකසන්නේ කියන එකට. එතකොට දැන් අපේ ඇත්තටම ඔබ දන්නවා නමුත් මේවයි තියෙන යම් අභියෝග තමයි අපිට අපි මේ ඩිජිටල් මූල්‍ය ගනුදෙනු වලට අපිට ජනතාවට පහසුකම් සපයන අතරම මේවයි තියෙන යම් ගැටලු. ඒ කියන්නේ පාරිභෝගිකයා හඳුනා ගැනීම මේවායින් වෙන්න පුළුවන් යම් මොන හරි වංචා දූෂණ වගේ දේවල් අවම කිරීම. ඉතින් ඒවට අවශ්‍ය ප්‍රතිපත්ති රාමුත් සැකසෙමින් පවතිනවා. ඊට අමතරව කතා කරොත් අපි කියනවා ඩිජිටල් අයිඩෙන්ටිටි කියන එක.
ඇත්තටම මේ ඩිජිටල් මේ පහසුකම් වලට ලොකු අභියෝගයක් වෙලා තියෙනවා දැනට ලංකාවේ මේ ඩිජිටල් වශයෙන් තියෙන හැඳුනුම් පතක් නොමැතිකම. එහෙම නැත්නම් අපි කියනවා බයෝමැට්‍රික්ස් ඔතෙන්ටිකේෂන් මෙතඩ්ස් කියලා. ඒ කියන්නේ ජෛව මිතික ඔබගේ ඇඟිලි සලකුණ වෙන්න පුළුවන්, ඔබගේ මුහුණ හඳුනා ගැනීම වෙන්න පුළුවන්. මේක ඇත්තටම වෙනත් දියුණු රටවල වගේ ලංකාවේ දැනට අපි කියනවා සෙන්ට්‍රලයිස්. ඒ කියන්නේ එක හැමතැනම පොදු වුණ දත්ත පද්ධතියක් නැහැ. නමුත් හිතන්න අපේ ලංකාවේ සෑම පුරවැසියෙක්ම මේ ඇඟිලි සලකුණෙන් හෝ නැත්නම් වෙනත් ඩිජිටල් හැඳුනුම් පතකින් සම්බන්ධ වෙලා ඉන්නවා නම් එතකොට අපිට ඉතා පහසුවෙන් ගිණුමක් ආරම්භ කිරීම මේ වගේ දේවල් වලට උනත් යන්න පුළුවන්. එතකොට ඔබගේ ඇඟිලි සලකුණ තිබුවහම දන්නවා මේ පුද්ගලයා කවුද කියන එක, මේ පුද්ගලයා ලබාගෙන තියෙන ණය එතකොට මොනවද, මේ පුද්ගලයාගේ වැඩිදුර විස්තර මොනවද, මොහු මොන වගේ රැකියාවක් කරන කෙනෙක්ද, ඔහුගේ නම, වයස ඔක්කොම සියලුම දේවල් මේ සඳහා මේ මාර්ගයෙන් විවෘත වෙනවා. ඉතින් එතකොට ඒක විශාල පහසුවක් අනාගතයේදී වෙනවා මේ ඩිජිටල් මූල්‍ය ගනුදෙනු ප්‍රවර්ධනය කරන්න. ඊට අමතරව කෘත්‍රිම බුද්ධිය වගේ දේවල් පාවිච්චි කරලා අපි කිව්වා වගේ සමාජීය මේ විවිධ ස්තරවලට ඔබට අවශ්‍ය මූල්‍ය පහසුකම් මොනවද කියන එක දත්තාශ්‍රයෙන් සොයලා බලලා ඔහුට හෝ ඇයට අවශ්‍ය මූල්‍ය ගනුදෙනු අපිට යෝජනා කරන්න පවා පහසුකම් අනාගතයේදී එමට නියමිතයි. ඉතින් මේ වගේ විශාල වැඩසටහන් ප්‍රමාණයක් සාකච්ඡා කරමින් පවතිනවා. ඉතින් මම හිතන්නේ මීටත් වැඩිය තිරසාර සංවර්ධනයට ඉතා විශාල පහසුකමක් සැපෙයි මේ අනාගතයේ මේ තියෙන පහසුකම් වල දියුණුවත් එක්ක. ඔව්. රටක් විදිහට අපිට අවශ්‍ය වෙන්නේ තිරසර සංවර්ධනයත් එක්ක ගමන් කරමින් රටේ තිබෙන සියලුම ආයතන ඒ වෙනුවෙන් කටයුතු කිරීම. ඉතින් හැටන් නැෂනල් බැංකුවත් මේ කාර්යභාරය වෙනුවෙන් එකතු වෙලා තිබෙනවා. ඉතින් අද දවසේදී මේ වටින කතාබහට එකතු වුණු හැටන් නැෂනල් බැංකුවේ ඩිජිටල් ව්‍යාපාරාංශයේ ප්‍රධානී චම්මික වීරසිංහ මහත්මයා ඔබතුමාට බෙහෙවින්ම ස්තුතියි අපිත් එක්ක මේ කතාබහට එකතු වුණාට. ඒ වගේම හැටන් නැෂනල් බැංකුවේ ඩිජිටල් බැංකුකරණ කළමනාකරු චක්ෂික අමරවර්ධන මහත්මයා ඔබතුමාටත් බෙහෙවින්ම ස්තුතියි අපිත් එක්ක අද මේ කතාබහට එකතු වුණාට. ඉතින් අපි ගාලමෝදර හෝටලේ සිටයි මේ පටිගත කිරීම කරන්නේ. ඉතින් ඒ නිසා රටක් විදිහට අපිට අවශ්‍ය වෙන්නේ සුන්දර අනාගතයක් නිර්මාණය කරන්න, සංවර්ධිත අනාගතයක් නිර්මාණය කරන්න. එහි තිරසර භාවය වෙනුවෙන් අපි ලෙට්ස් ටෝක් අපේ කතාබහ ඉදිරියටත් ඔබ වෙනුවෙන් සමීප කරන්න සූදානම්. අදට අපි සමුගන්නවා. ඔබට සුබ දවසක්.